මේ තියෙන්නේ MSI Bravo 15 Ryzen 7 5000 series එකේ ලැප්ටොප් එකක්. මේ ලැප්ටොප් එක අපි කරේ කැරපොතු පැටව වල්ලන ගමන්. කැරපොත්තු පැටව ඇවිල්ලා මෙන්න මේ හීට් සිංක් ඇතුලේ 3-4ක්ම හිටියා. අපි ගලවනකම් ඒක දැක්කේ නැහැ. සාමාන්‍යයෙන් ලැප්ටොප් සර්විස් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් කොහොමද සර්විස් එක වෙන්නේ. අපි පාවිච්චි කරන බේසික් ලැප් එකකින් ගේමින් ලැප් එකක් වෙනස් වෙන්නේ කොහොමද කියලා. මේකේ කූලිං ස්ට්‍රක්චර් එක තනිකරම බේසික් ලැප් එකට වඩා ගොඩක් හෙවි ඩියුටි විදියට තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ලැප්ටොප් සර්විස් එකකදී මූලිකවම අපිට වැදගත් වෙන්නේ මේකේ උෂ්ණත්වය පාලනය වෙනවා. ඒ කියන්නේ ලැප්ටොප් එකක් සර්විස් නොකර වැඩ කරපුවම මේකේ විශේෂයෙන්ම මේ හීට් සිංක් ඇතුලේ ඩස්ට් එක පිරීලා අපේ උෂ්ණත්වය ඉහළ යනවා. අනිත් දේ තමයි අපිට දැන් වෙළඳ පොලේ ගන්න තියෙන මෙන්න මේ අයිසෝප්‍රොප ඇල්කොහොල් කියන දියරය ගොඩක් වෙලාවට ඩුප්ලිකේට් එකක් එනවා වතුර කලවම් කරලා. මේක කවදාවත් ලැප්ටොප් එක සර්විස් කරන්න ගන්න එපා. හරි විශ්වාසවන්ත තැනකින් හරිම අයිසෝප්‍රොප ඇල්කොහොල් එක ගන්න මේවා ක්ලීනින් කරද්දී. අනිත් එක තමයි සාමාන්‍යයෙන් ඔය හීට් එක වැඩිවීම තුළින් ලැප් එකේ කාර්යක්ෂමතාව අනිවාර්යෙන්ම අඩු වෙනවා. මොකද හීට් වෙනවා කියන්නේ කොහොමත් ප්‍රොසෙසර් වල RAM වල අනිවාර්යෙන්ම පර්ෆෝමන්ස් එක අඩු වෙනවා. මේක සාමාන්‍ය ලැප්ටොප් එකක් සර්විස් කරන එක අපිට කෙටි කාලීන වාසියකට වැඩිය මේක දිගු කාලීනව ලැප්ටොප් එකේ ලයිෆ් ටයිම් එකට බලපානවා. අනිත් එක තමයි සාමාන්‍යයෙන් අපිට ලැප් එකක් හදිසියට රිපෙයාරයක් ආවොත් ඩෙස්ක්ටොප් එකට වැඩිය ලොකු වියදමක් දරන්න වෙනවා. මෙන්න මේක මේ වියදම අවම කරගන්න පුළුවන් ලැප්ටොප් එකක් හරි දවසට මේන්ටේන් කරගෙන සර්විස් කරගෙන දුවනවා. ඒ කියන්නේ ලැප්ටොප් එකේ රිපෙයාරින් පැත්ත අපිට අඩු කරගන්න පුළුවන්. අනිත් එක තමයි සාමාන්‍යයෙන් බැටරි ලයිෆ් එක. ඔය බැටරි ලයිෆ් එක හැම පැත්තටම බලපානවා. ලැප් එක හීට් වෙද්දී ඒ වගේ සර්විස් නොකර දුවද්දී ලැප් එකේ පර්ෆෝමන්ස් එක වැඩිපුර ගන්නවා. මෙතනදී අපිට බැටරි ලයිෆ් එක සෑහෙන අඩු කරගන්න පුළුවන්. තව වැදගත් දෙයක් තියෙනවා. ලැප්ටොප් එකක් සර්විස් කරද්දී අපි එකට යොදාගන්න තර්මල් පේඩ්ස් සහ තර්මල් පෑඩ් එක. ඒක අපිට සාමාන්‍ය ඩෙස්ක්ටොප් එකක් පාවිච්චි කරද්දී භාවිතා කරනවා භාවිතා කරන්න බෑ. ඒ කියන්නේ කඩේ තියෙන රුපියල් 150ට 200 තියෙන තර්මල් පේස්ට් එක මේ වගේ Ryzen 7 high performance ලැප් එකකට භාවිතා කරන්න බෑ. මේකේන WMK අගය වෙනස් වෙනවා. සාමාන්‍ය ලැප්ටොප් එකකදී Prominent එතන MX4 Arctic MX4 එතන Noctua මේ වගේ තර්මල් පෑඩ් එකක් තමයි තර්මල් පේස්ට් එකක් තමයි අපි භාවිතා කරන්න ඕනේ. තර්මල් පෑඩ් එකත් මම භාවිතා කරන මෙතන ජෙලිට් තර්මල් පෑඩ් එක. එතකොට තර්මල් පේස්ට් එක විදිහට ක්‍රයොනන්ට් තර්මල් පේස්ට් එක මේක ජර්මන් වල නිෂ්පාදනයක්. මෙන්න මේකේ 12.5ක අගයක් තියෙනවා මේ ක්‍රයොනන්ට් තර්මල් පේස්ට් එකේ. තර්මල් පෑඩ් එකෙත් 15ට වැඩි WMK අගයක් තියෙනවා. මෙන්න මේ වගේ එකක් තමයි තර්මල් පෑඩ් වශයෙන්ුත් තර්මල් පේස්ට් වශයෙන්ුත් අපි භාවිතා කරන්න ඕනේ. එහෙම නැත්නම් අපි සර්විස් කරලා ඇත්තටම වැඩක් නැහැ. සර්විස් කරන එකේ කිසිම තර්මල් එක හරියට අපි දැම්මේ නැත්නම් අනිවාර්යයෙන්ම ටෙම්පරේචර් එක වැඩි වෙනවා. එතනදී අපි සර්විස් කරන යොදා ගන්න කාලේ හැම දෙයක්ම අපතේ යනවා. ඒ වුණත් අනිත් එක ලැප්ටොප් එකකටත් හොඳ නැහැ ඕවර් ටෙම්පරේචර් ගියොත්. එතකොට මෙන්න මේ දේවල් අපි හරියටම කරන්න ඕන. ඔයගොල්ලන්ගේ ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මේක යාළුවෝ අතර ෂෙයා කරන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මෙතන ඉඳලා ඉන්න වීඩියෝ එකේ ඔයාලට අවසානයේ බලා ගන්න පුළුවන් මේකේ අපි තර්මල් ටෙස්ට් එකක් දානවා කොහොමද කියලා. සාමාන්‍යයෙන් මේ වගේ ලැප්ටොප් එකක් නෝමල් ටෙම්පරේචර් එක මේක Ryzen 7 එකක් හින්දා සෙල්සියස් අංශක 90 තමයි මේකේ ඕවර්ලෝඩ් ටෙම්පරේචර් එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපි අවසානයේ මේකේ තර්මල් ටෙස්ට් එකක් කරනවා. එතනදී කොහොමද මේකේ වේරියන්ස් එක යන්නේ කියලා.